විශ්ව සමගින් දුෂාන් ආරම්භක පිතිකරුවන් සුසංයෝගය ක්‍රීඩා පිටියේ පන්දුවට පහර දෙමින් සිටින්නේ. නැවතත් තිබෙනවා දුලංග රුක්ෂාන් මීළඟ පන්දු උඩුගුණට පහර එල්ල කරන්නේ උඩ පන්දුවක් රැක ගන්නට හැකියාව ලැබෙනවා. විකට් රකින ක්‍රීඩකයා නිශාන්ත වීරකෝන් ඩැහැගන්නේ උඩ පන්දුව. දුලංග රුක්ෂාන් රවුන්ඩ් විකට් එකට පන්දු යොමු කරන්නේ සාර්ථක පන්දු යැවීමක මේ තාක්. දිවයින මීළඟ පන්දුව හොඳ පන්දුවක්, ඉතාමත් හොඳ පන්දුවක්. කෙලින්ම පිත්ත පරයමින් විකට්ටුවේ පන්දුව දැවටෙන ආකාරය දක්නට ලැබෙනවා. ඒ අනුව දැන් ලේකා කන්ස්ට්‍රක්ෂන් ඉනිම අඩපණ කරන ආකාරය දක්නට ලැබෙනවා. මේ ආරම්භක පන්දු යවන ළඟ පන්දු යොමු කිරීම සඳහා දිවෙනවා පන්දු යොමු කරන්නට. එවර පාරක් එල්ල කරනවා පන්දු එළි මැද යන්නේ උඩ පන්දුවක් සුරැකිව රැක ගන්නවා අදාබර ක්‍රීඩාලුනි හිතවතුනි. අනුව ලේකා කන්ස්ට්‍රක්ෂන් පිතිකරණ බලඇණියට දැඩි පීඩනයක් එල්ල කරන සාර්ථක පන්දු වාරයක්.